ආයුබෝවන් මගේ ආදරණීය දුවලා පුතාලා අදත් එකතු වෙලා ඉන්නේ අපේ DPKIDS YouTube channel එකත් එක්ක ලස්සන ඔරිගමි නිර්මාණ කරන්න. බලමු අද අපි මොනවාද හදන්න යන්නේ කියලා. මේ බලන්න. ලස්සන නරි පැංචෙක්. අද හදන්නේ අපි මේ නරි පැංචව. අපි බලමු අපි නරි පැංච හදන්න අපිට මොනවාද ඕනි කරන කොළ කියලා. වෙනදා වගේම මම අදත් ගත්තා හරි 4 කොළ දෙකක්. මේ බලන්න අපේ නිර්මාණේ අපේ නරි පැංචගේ ඇඟ කොටස හදාන්න අපි ලොකු කොළයකුත් ඔළුව කොටස හදාන්න පොඩි කොළයකුත් යොදාගෙන තියෙනවා. මගේ දුවලා පුතාලා අපේ කලින් වීඩියෝ එක එකතු වුණා නම් අපි පුංචි බලු පැටියෙක් හදන හැටි ඉගෙන ගත්තානේ. ඒකට ගොඩාක් සමානයි මේක. මේ බලන්න පොඩි වෙනස්කමක් කරපුවම අපිට වෙනස් දේවල් කොච්චර හදන්න පුළුවන්ද කියලා මගේ දුවලා පුතාලා අද මේ නිර්මාණය බලපුවම තේරුම් ගනි. ඔන්න අපි දැන් හදමු. අපි ඉස්සෙල්ලාම ඔළුව කොටස හදමු. එතකොට මම අද තෝරගත්ත කොලේ සෙන්ටිමීටර් 15ක් දිගයි 15ක් පළලයි දෙපැත්තේ පාට දෙකක් තියෙන කොලයක් තෝරගත්ත දුවලා පුතාලට පැහැදිලිව පේන්න ඕනේ හින්දා. මේක හරිම ලේසි. අපි අර කලින් නෙළුම් මලක් හදපු විදිහේ මතක දුවලා පුතාලට නම් මේක අලුත් දෙයක් නෙමෙයි. මෙන්න මෙහෙම කොලේ දෙකට නැමුවා. ත්‍රිකෝණයක් එන විදිහට. එතකොට මේ පැත්තේ තියෙන නැමුම් ධාරේ තියෙනවා මේ පැත්ත ඇරෙන පැත්ත තියෙනවා. එතකොට අපි මේක ආයෙත් මෙහෙම දෙකට නමා ගන්නවා. හිමිහිට පරිස්සමින් හරියටම නමා ගන්න. ඊට පස්සේ අපි කරන්නේ මේ තියෙන ලොකු ධාරේ මේ තියෙන මැද ධාරෙට නමනවා. මෙහෙම. එතකොට ඒක අල්ලගෙන මේ පැත්තේ ධාරෙත් මෙන්න මෙහෙම මැද ධාරෙට නමනවා. අපි කලින් හංසෙක් හදාගත්තෙත් මේ විදිහටමයි. එතකොට අපි මේ නරි පැංචගේ කන් දෙක මෙන්න මෙහෙම දිගාරිනවා. අර මල හදපු විදිහම තමයි මේ වගේ හදලා අපි මේ නරි පැංචට මෙන්න මේ වගේ නහයක් කලවලා මෙන්න මේ වගේ ඇස් දෙකකුත් ඇලෙව්වොත් බලන්න එකම නැමුම් ක්‍රම එකම වුණාට අපි කොච්චර ලොකු වෙනසක් කරගත්තද. ඇත්තටම බැලුවොත් අපි අර හදපු නෙළුම් පෙත්තම තමයි නෙළුම් කොලේම තමයි මේ හදාගත්තේ. ඒ වුණාට පොඩි වෙනසක් කරාම අපට සම්පූර්ණයෙන් වෙනස් හැඩයක් හදාගන්න පුළුවන් වුණා. දැන් අපි බලමු මේ නරි පැංචගේ ඇඟ කොටස හදන්නේ කොහොමද කියලා. මේ ඔරිගමි හදනකොට අපිට එක එක ක්‍රම තියෙනවා මේ නිර්මාණ කරන. ඒ කියන්නේ අපි හැඩේ විතරක් ගන්න වෙලාවල් තියෙනවා. සමහර වෙලාවල් තියෙනවා ඇඟ කොටස අර ස්වභාවික රූපේ ලැබෙන විදිහටම හදන විදිහක්. මම දැන් ඔයාලට කියලා දෙන්නේ ඊටාම ලේසියෙන් සරලව හදන මූලිකම හැඩේ ගන්න ක්‍රමයක්. අපි අපේ ඊළඟ වීඩියෝස් වලින් අපි ඉගෙන ගමු මේ එකම හැඩේ විවිධ ක්‍රම වලට හදන්නේ කොහොමද කියලා. අපි දැන් බලමු ඇඟ කොටස හදාගන්නේ කොහොමද කියලා. මම මේකට ගත්තේ සෙන්ටිමීටර් 20ක් දිග 20ක් පළල කොලයක්. ඒ කියන්නේ A4 කොලයකින් කපාගත්ත හරි 4 කොලයක්. ඒක අපි මෙන්න මෙහෙම දෙකට නමනවා. අපි කලින් බලු පැටියෙක් හැදුවනේ. ඒ බලු පැටිය හදපු විදිහටම අපි ඇඟ කොටස හදාගමු. ඒ කියන්නේ නරි පැංචගේ ඉස්සරහා කකුල් අත් දෙක තමයි මේකෙන් අපි හදන්න යන්නේ. මෙන්න මෙහෙම නමනවා. ඊට පස්සේ ඒක මෙහෙම දිගාරිනවා. ඔන්න ඉස්සරහා අත් දෙක හදාගත්තා. ඊට පස්සේ අපි වලිගයේ කොටස හදාගමු. අපි බලු පැටියට නම් අපි පොඩියටනේ මෙහෙම වලිගයක් හැදුවේ. නරි පැංචට ටිකක් ලොකු වලිගයක් තියෙන හින්දා අපි යාගේ වලිගෙ මෙන්න මෙහෙම ටිකක් ලොකුවට නමමු. දැන් මේ බලන්න. ඔළුව මෙහෙම හදපුවාම මෙන්න ලස්සන නරි පැංචෙක්. දැන් අපි අපේ නරි පැංචව අපි කොලේ ලස්සනට අලව ගන්නේ කොහොමද කියලා බලමු. කලින් වගේමයි ඔළුව කොටස අපි මෙහෙම ගම් ටිකක් ගාලා
ඔළුව කොටස මෙහෙම අලව ගමු. ඊට පස්සේ අපිට මෙන්න මේ මැදින් මෙන්න මෙහෙම අපි පොඩ්ඩක් ඔළුව හරිය මෙහෙම නමා ගත්තොත් තව මේ මූණ කොටස තව ටිකක් ස්වභාවික පෙනුම ගන්න පුළුවන්. ඊට පස්සේ අපි ඔළුව මෙහෙම අලවනවා. අලවනවා. මේක මෙන්න මෙහෙම නමනවා. චුට්ටක් නමනවා. ඊපස්සේ වලගේ කොටසත් අපිට මෙහෙම අලව ගන්න පුළුවන්. ඊපස්සේ අපි මේ පැත්තේ හරි. අපි අපේ නරි පැංචව අලව ගත්තා. මේ වගේ පොඩි කොළ වලින් හදලා ලස්සන කැලේක පින්තූරයක් ගස් කීපයක් තියෙන පින්තූරයක් අපි ඇඳගෙන ඒකේ මේ වගේ අලව ගත්තොත් අපට ස්වභාවික වනාන්තරයක් ලස්සන නිර්මාණය කරගන්න පුළුවන්. මේ වගේ අපේ දූල පුතාලට පුළුවන් කැමති ඕනෙම පාටකින් කැමති ඕනෙම හැඩයකින් මේ වගේ හදාගෙන මේකටම තව ලස්සන චිත්‍ර එකතු කරන්න පුළුවන්, මල් එකතු කරන්න පුළුවන්, එකතු කරලා දූල පුතාලා ආස විදිහේ ලස්සන නිර්මාණ කරගන්න පුළුවන්. මේ වගේ තව ලස්සන නිර්මාණ අපිත් එක්ක කරන්න දිගටම DPKIDS YouTube channel එකත් එක්ක එකතු වෙන්න. මගේ දූල පුතාලට ආයුබෝවන්.